ඔහොම ඉන්න අපේ මාස්ටර් එනකන් අඩියක්වත් එළියට තියන්න තහනම්. මොකද්ද කියන්නේ? ගැඹුරු හුස්මක් අරගෙන කේන්තිය පාලනය කරගන්න. ඇයි දැන් අපි බය වෙන්න ඕනද? මෙයා අම්මෙක් තාත්තෙක් නැති උඩින් පාත් වෙච්ච වඳුරෙක් නේ. අපිට මොනා කියලා කරන්නද? කට පරිස්සම් කරගත්තොත් හොඳයි. නැත්තම් තමුන්ලා ඉවරයි. අපි බය වෙයි කියලා හිතුවද? ඔහෙලා යක්ෂයෝ. තමුන්ලට කරන්න පුළුවන් දෙයක් නෑ. ඊට පුළුවන් දේවල් පෙන්නන්නද? බුෂිලින්. උගුලන්නේ ඇස් මේ පාදඩ කොල්ලන්ට සෙල්ලමේ තාම මං පෙන්නන්න ගත්තේ නෑ රැස්. කට හිඳ නහින්න හදන උන්ව තම අලලා බඳින්නේ ගස්. මගේ වචන තුඹට වස් නෑ මේ සෙමෙන් එද්දි අරින්න ආවොතින් දාලාඩ වහන්නේ පස්.